ටෙක්නික් යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන අවිල්ලා තිනවා වෙනස්ම විදිහක quick review එකක් logitech ලගේ MK220 කියන space saving wireless keyboard and mouse combo device unit එකක්. ඉතින් ඔයා තාමත් SLbro technic show channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයා bell icon subscribe button click කරලා තිබුණොත් මේ වගේ අලුත්ම tech gadget video එකක් දාපු sudden notification එකක් ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් වේවි. ඉතින් අපි වැඩි වෙලා ගන්න නැතුව මේ pack එක unbox කරන්න බලමු මොන වගේ experience එකක් ගන්න පුළුවන් වේද කියලා. ඔයාට මේ unbox එකේදී මුලින්ම මේ වගේ paper works දෙකක් දැක ගන්න පුළුවන්. wireless USB module එක මේ විදිහට දැක ගන්න පුළුවන්. ඊට අමතරව mouse එකට සහ keyboard එකට එන AA සහ AAA battery මේගොල්ලෝ මේ pack එකත් එක්ක include කරලා තිනවා. මේ mouse එක ගත්තොත් HD optical full size mouse එකක් තමයි මේගොල්ලෝ අපිට මේකට දීලා තියෙන්නේ. ගත්තොත් full size number plate එකක් සමග standard layout එකකින් සමන්විත keyboard එකක් තමයි මේගොල්ලෝ මේ unit එකත් එක්ක අපිට දීලා තියෙන්නේ. විශේෂත්වයක් තමයි ඔයාලට කිසිදු software එකක් හරි app එකක් හරි install නොකර plug and play කියන method එකට ඔයාගේ PC එකට මේ wireless USB module එක plug කරපු සෑනින් mouse එක සහ keyboard එකකින් ඔයාලට වැඩ කරන්න පුළුවන් වෙන එක විශේෂත්වයක් වෙනවා මේ device එකේ. Logitech ලා සඳහන් කරන විදිහට මේ pack එකේ battery life එක ගත්තොත් ඔයා mouse එකට දාන AA battery දෙකෙන් ඔයාලට මාස 5ක් යනකම් කිසිදු ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන් විදිහට හොඳ power life එකක් තියෙනවා කියලා Logitech ලා සඳහන් කරලා තියෙනවා. keyboard එකට දාන AAA battery දෙකකින් ඔයාලට මාස 24ක් යනකම් කිසිදු ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න පුළුවන් කියලා මේ device pack එක Windows, Chrome OS සහ Linux වල කිසිදු ප්‍රශ්නයක් නැතුව support කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේ mouse එක සහ keyboard එක මීටර 10ක් දුරට වෙනකම් කිසිදු ප්‍රශ්නයක් නැතුව wireless වැඩ කරන්න පුළුවන් කියලා Logitech ලා සඳහන් කරලා තියෙනවා. තාමත් SLbro technic
make sure channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න කියලා ආරාධනා කරමින් ඔයා bell icon subscribe button click කරලා තිබුණොත් මේ වගේ අලුත්ම tech gadget video එකක් දාපු සැනින් notification එකක් ඔයාලට ගෙන්න ගන්න පුළුවන් වේවි.